ජනප්‍රිය ගායන ශිල්පියෙක් වගේම රංගන ශිල්පියෙක් වන මధు මාධව අරවින්ද සිය මුහුණ පොතට අපූර්ව සංවේදී සටහනක් එකතු කරලා තිබ්බා. ඒ මෙන්න මේ විදියට. එක බඩවැල කඩන්න ආව කියලා එකට ජීවිතේ ඉන්න බෑ කියලා අපි දැන් දන්නවා. ආදරණීය අතීත මතක ගැන මధు මාධව අරවින්දගෙන් ලියවනක්. ඉතින් අපියා දුර බොහොමයි දරාගෙන අපිවම අයියයි මමයි මල්ලි 21 උඩුරාවන පාර වත්තේගම ඒ තමා අපේ ජීවිතයට ගහපු පළවෙනි ලිපිනය. තියෙන අහිංසක සෙල්ලම් බඩු බෙදාගෙන අපි පුංචිකමට ගොඩාක් දේවල් හිතුවා. අයියගේ මලකඩ කාපු පිහිය වගේ පීයක් කවදා හරි මමත් ගන්නවා කියලා හිතුවා. මල්ලිට විතරක් ධම්මි නර්ස් නැන්ද ගෙනල්ලා දෙන ත්‍රිපෝෂ පැකට් කාමරයක පුරවල ඇති තරම් සීනි දාගෙන මොකෙක්ටවත් නොදී තනියම කන්න දහසක් හීන පැතුවා. ඒත් අපි හීනෙන්වත් පැතුවේ නැහැ. අම්මා තාත්තා අපි සහ අපේ ගෙදරින් පිට ලෝකයක්. අපිව අපේ හීනවල අලවන්න අපේ මහගෙදර විකුණලා අම්මයි තාත්තයි කොළඹට අපිට පාවඩ දැම්මේ. හොමිරන් පැස් පාට කූරු පෙට්ටිවල වගේ එක පාට හීන එකට අතුරලා. ඉතින් එක බඩවැල කඩන් ආව කියලා ඒකට ජීවිතේ ඉන්න බෑ කියලා දැන් අපි දන්නවා. මහ ගෙවල් කියලා එකක් නැහැ. අපි ජීවත් වෙන ගෙදර අපිට මහ වෙනවා කියලා අපි දන්නවා. අපිට කියලා ලිපිනයක් නෑ. අපේ ජීවිතේ යන තැන නැවතුන තැන නැවිතලා ඉන්නකන් අපේ ලිපිනය කියලා අපි දන්නවා. මට ත්‍රිපෝෂ එපා මගේ මල්ලියේ. උඹේ මලකට කාපු පිහියක් කවදාවත් එපා මගේ අයියේ. මට මහ ගෙදරත් එපා. ඒත් මැරෙන්න කලින් අපි තුන්දෙනා එකම එක දවසක් හරි ආයෙමත් මේ වගේ නමක් ගමක් නැතුව එක පෙරට ගුලි වෙලා දවසක් ගෙවමු. එදාට හිතුනොත් අපි කෑ ගහලා hina වෙමු. හිතුනොත් කෑ ගහලා අඬමු. අපි හැමෝම ලිපිනයක් නැති මිනිස්සු. ලිපින වෙනස් කළ මිනිස්සු. මුද්දර වෙනස් කළ මිනිස්සු. දවසක අපිට වගේම මෙය කියවන ආදරණීය ඔබටත් වැටහේවි. ජීවිතය කියලා අපි ඕන තරම් දේවල් පෙන්නුවත් ජීවිතය කියන්නේ ඔබ. තමන් අත්හරින්න එපා. තමන් තමන්ට හිටියොත් හැම හීනකටම මැරෙනකං පාට තවරන්න පුළුවන්. මන් මේ මාව මිරික තවරන්නේ සමරන්නේ මගේ පපුව. මගේ අයියට මල්ලිට වගේම කියවන ඔබටත් ඇති. පරණ කළු සුදු මතක ඒවා පාට කරන්න පුළුවන් ඔබට පමණයි. පරිස්සමට පාට කරන්න පපුවටත් දැනෙයි. පාට හිතුවිලි ඒවා ආයේ එන්නෑ කියලා පපුව රිද්ද ගන්න එපා. එහෙම මතක අපිට තිබ්බ කියලා පපුව සනස ගන්න. මේ ගෙවන අද දවසක් ආයේ එන්නේ නෑ කියලා ආදරෙන් හිතලා ජීවිතේ කෙටිම කෙටි මතක පොතේ කළු සුදුවට තියාගන්න. දවසක ජීවිතේ අපි හුස්ම ගන්නකම් විටින් විට ඒවා පාට කරමු. ආදරණීය මතකෙන් මధు මාධව මතක වින්ද.